අවසරයි, ජාත්‍යන්තර පාසලේ ගරු නියමුවාණන් අධ්‍යක්ෂකතුමනි, විදුහල්පතිතුමා ඇතුළු ආචාර්ය මණ්ඩලයෙන් අවසරයි. දයාබර දෙමාපියනි, ආදරණීය දුවේ පුතේ. ඇත්තටම මගේ දරුවා බ්‍රයිට් ජාත්‍යන්තර පාසලේ අධ්‍යාපනය ලැබීම මා ලැබපු භාග්‍යයක් කියලා මට හිතෙනවා. මොකද මගේ දරුවා පළවෙනි බැච් එකකින් මෙතන සිටින විටදී මම හිතුවේ නැහැ කවදාව හරි මගේ පුතාට මෙවැනි අවස්ථාවක් මට උදා කර දෙන්නට ලැබෙයි කියලා. ඒ වුණාට මගේ බ්‍රයිට් ජාත්‍යන්තර පාසලේ අධ්‍යක්ෂකතුමා ඇතුළු ආචාර්ය මණ්ඩලය මේ දරුවා මෙතනට ගේන්න මහඟු සේවයක් ඉෂ්ට සිද්ධ කරලා තියෙනවා. ගරු අධ්‍යක්ෂකතුමනි, වෙන පාසල් වල වගේ නෙවෙයි, අපිට ලොකු හයියක් වුණා මේ පාසලේ ආචාර්ය මණ්ඩලය. වැස්ස පින්න අවුව ඒ කිසිම දෙයක් නොතකා දරුවන් වෙන වෙනම පැත්තකට කරලා මේ දරුවා හොඳ අධ්‍යාපන මට්ටමකට ගෙනල්ලා දෙන්නට ඔබතුමා ඇතුළු ආචාර්ය මණ්ඩලය මහඟු සේවයක් ඉෂ්ට සිද්ධ කර දුන්නා. එසේනම් මම අවසාන වශයෙන් ස්තුතිවන්ත වෙනවා මගේ දරුවාට, ඒ වගේම සෑම සියලු දරුවෙකුටම හොඳ රිසල්ට් එකක් අරගෙන පාසලේ නාමය බබලවන්නට ලැබේවයි කියලා ප්‍රාර්ථනා කරමින් මම නිහඬ වෙනවා.